ගයිස් අද එකතු වෙන්නේ 11 වෙනි වීඩියෝ එකට. කතා ඕනෙත් නෑ, යම් වීඩියෝ එකට කෙලින්ම සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එක ක්ලික් කරන්න, යම් වීඩියෝ එකට. එළ පොඩි කොල්ලෝ රණ්ඩු වෙනවා බලමු. ඒ කිව්වා. දැන් උඹ කිව්වේ නැද්ද? මං කිව්වේ නෑ. ආ එහෙනම් එච්චරයි. ආ දැන් උඹ මොකටද පුට ගහන්නේ? දැන් උඹ මෙතෙන්දි කිව්වේ නෑ දත් ටික ඇදලා ගනින් කියලා. ඇත්ත කියපන් මේකෙන් ගහන්න. අම්මපා ගහනවා. මම ගහන්නේ කියලා නැත්නම් ඒක වහන්න. මං කිව්වේ බොරුවක් නෙමෙයි. උඹ දැන් මේ දැන් මිනිහා උඹ ලයිව් යන්කෝ. කිව්වනේ. උඹ ලයිව් මම කිව්වේ කැලේනේ කැලේනේ මෙහාට වෙලා හොයලා දෙන්න. හරි හරි උඹ මුට්ට ගහන්නේ කිව්වනේ. මම දැන් උඹ බලාගනින්. පස්සේ වැඩි. ඒක තමයි මම කිව්වා. හරි ගහන්නේ මොකටද කියාපන්. උඹ කිව්වේ නැද්ද කියලා? අම්මා කිව්වේ. නෑ. එහෙනම් එච්චරයි මචං. නෑ ගහන්නේ මොකටද ගහන්නේ? ඇයි ඇයි දැන් උඹ ගහන්නේ මොකටද මූට? ඇයි ම මොකෝ මොකෝ හේ මොකෝ හේ උඹට පයින්න බය දෙන්න බේරගන්න. එක එක පයින් නෑ හොඳේ පැන්නොත් පම ගහන්නේ. එක එක පයින් නෑ උන්ගේ වැඩ වල. දැන් හරිද? දැන් හරිද? හරිද දැන්? දැන් පයින් ගැහුවද ඔහු? ඈ ගහපන්. දැන් පයින් ගැහුවද? ගහපන්. මං උත්තර වහලා ගම. ආ ගමේ ඉන්න හැටි බං. ඒ ඒ ඕම හරියන්නේ නෑ බං. හිටියා කියලා උඹ කැරියට කරන්නේ මොකද්ද? ඒ කියන්නේ මොකෝ ඒ? ගහන්නේ කියන්නේ මොකද්ද? ගස්සවන තමයි මොකෝ? ඊයා ෂර්ට් අරින් අතාරපන් අපි නම් ගහ ගද්දි ඔහම. ගහගනින්කෝ. ඌට උකන්න. ඒ කියන්නේ ඒ කියන්නේ. දැන් හරිද? අතාරපන්. මත්ත බං මේ මහා පොන්න වලින් අතාරපන් ඉස්සෙල්ලා උඹ. ආ අතාරපන්. සුපිරි වැලක් හම්බුනාම කෙල්ලෝ කොල්ලෝ මරු කඳ බං අම්බෝ බං මරු වැල බං අරූගේ ගැයිල්ල යකෝ. අනුදි ඉවත් වුණ එකට දුකෙන් ඉද්දි ඉන්දියාවේ කෙනෙකුත් ඉවත් වුණා කියලා දැක්කම අපිට නැති කිරුළු අල්ලපු රටට ඕනෙත් නෑ. ඒ එහෙම නෑ බං. කියන්න අනේ ඕන දෙයක් මොකද්ද කියන්න තියෙන්නේ. මං කෙනෙක් ගැන බලාපොරොත්තු තියන් ඉන්නේ කාලයක් තිස්සේ. ඒක නිසා මට ඒක නැති කරගන්න බෑ. මං ඔයාට බලාපොරොත්තු දුන්නා නම් සමාවෙන්න මට කියන්න තියෙන්නේ මෙච්චරයි. මගේ අතින් වැරැද්දක් වුණාද? වැඩක් නෑ. එතනින් එහා කතා කරලා. මගේ රත්තරන් දෝණිට අවුරුදු 2යි. උඹට අවුරුදු 2 ළමයෙකුත් ඉන්නවා බං. දන්නේ මම බයෝ කරනවා කියලා. හරි වචනේ කරුවලද කියලා කරන්ට් එක ගියපු වෙලාවට ඇඳට වෙලා කල්පනා කරන මම. මාලිනී ෆොන්සේකා සිනමාවට ප්‍රවේශ වන්නේ ලාංකේය පශ්චාත් යටත් විජිත සමාජය, ප්‍රොටෙස්තන්ත බුද්ධාගමත්, වික්ටෝරියානු ආචාර ධාර්මිකත්වයත් සමාජ සංස්කෘතියේ අඩිතාලම ලෙස පැවති මොහොතකය. මාලිනිය විසින් චරිත නිරූපණය කළ සිනමාව වූ කලී ලාංකේය පශ්චාත් යටත් විජිත සමාජය සහ එහි උච්චාවචනයන් දෘෂ්ටිවාද සහ ආචාර ධාර්මික වටිනාකම් විපරිවර්තනයට ලක් වූ සිනමා ඉතිහාසයක් දරා සිටින සිනමාවකි. මේ අර්ථයෙන් මාලනිය පිළිබඳ අප සිදු කරන සංවාදය යනු එක් අතකින් ලාංකේය සිනමා සෞන්දර්යයේ යුගමය විපරිවර්තනයන් ගවේෂණය කරන සංවාදයක් වන අතර එය තවදුරටත් අධිපති සමාජ දේශපාලන දෘෂ්ටිවාදවල විතැන්වීමේ ඉතිහාසයක්ද සලකුණු කරයි. මාලනිය විසින් සිනමා ලහිරු පෙරේරා එන්න නංගි මෙන්න මල්ලි නැගිටලා මෙන්න මල්ලි නැගිටලා. පෙත්ත බත් කෑවද? පාන්දර 2ට විතර. පෙත්ත ජෝ බිව්වද? පෙත්ත ජෝ බිව්වා. පෙත්ත ගූ දැම්මද? ඈ? පෙත්ත ගූ දැම්මද? ඈ? පෙත්ත ගූ දැම්මද? පළවුත්ත යන්න. එහෙනම් අපි සෙට් වෙමු.